මුලින්ම ප්‍රොජෙක්ට් බෝඩ් එකේ අපි IC එක සෙට් කරගන්නවා. ඉතින් IC එක සෙට් කරගද්දී දැන් මෙතන අපේ සර්කිට් එකේ තියෙන මේ මෝටර් ඩ්‍රයිව් එකේ 1.7.2 කියලා මේ තියෙන පින් එක. අර මේ තියෙන මම පල්ලෙහාට අරගෙන IC එක. ඊට මේ IC එකේ පින් එක හොයාගන්න කොහොමද? 1 2 3 මොන පැත්තද? මේ IC එකෙන් ගන්නොත් මේ පැත්ත දෙක තියෙන මේ පැත්ත දෙක තියෙන. අපි ඒක හොයාගන්නේ මෙන්න මේ ඔයාලට පේනවා. මෙන්න මෙතන පොඩි කට් එකක් එක මේ ඩොට් එක. මේ ඩොට් එක තියෙන පැත්ත තමයි 1 2 3 4 5 6 8 8 මේ 8ම තියෙන එක තමයි 9 10 11 12 13 14 15 16. එතකොට මේ සර්කිට් එකේ මෙන්න මේ සංකේතයෙන් පෙන්වන්නේ LED එක. මේ තියෙන්නේ රෙසිස්ටර් එක. මේ තියෙන්නේ LDR එක. මේ තියෙන ප්‍රතිරෝධය. මේ තියෙන්නේ LED. LED කියන්නේ light emitting diode එක. මේ තියෙන්නේ preset එක. ඒ සර්කිට් එකම තමයි මේ පැත්තේ තියෙන්නේ. මේක left right කියලා එකක් තියෙනවා. කියන්නේ දකුණු පැත්තේ මෝටරේ සහ වම් පැත්තේ මෝටරේ කන්ට්‍රෝල් කරන්න දෙකක් තියෙනවා. තර මේ සිග්නල් එක මේ LDR ඉන් සිග්නල් එක අපේ යන මෝටර් ඩ්‍රයිව් එකේ EN1 EN2 කියන 9 කියන පින් වලට කියන්නේ 9 කියන පින් වලට මේ සිග්නල් එක යනවා. තර ඒකෙන් එන සිග්නල් එක 6 11 14 කියන සිග්නල් වලින් මෝටර් එකට යනවා. එතකොට මෙතන තියෙන ග්‍රවුන්ඩ් කරලා ගෙන අපේ -1 එක මේ තියෙන +1 එක 9 වොල්ට් +1 එක. මේ තියෙන ප්‍රීසෙට් එක ගත්තොත් ගන්න ඩයෝඩ් එක ගත්තොත් ඩයෝඩ් එකේ ඔයාලට පේනවා මෙතන ඉරක් ගා දෙනවා. මේ තියෙන්නේ අපේ ඉර තියෙන පැත්ත. يعني ඩයෝඩ් එකේ ඉර තියෙන පැත්ත. LED එක ගත්තොත් කොට පින් එක තමයි ඍණ එක, දිග එක තමයි ධන එක. දැන් අපි ප්‍රොජෙක්ට් බෝඩ් එකේ මේක හදන්න පටන් ගමු. ඒ වගේම අලුතෙන්ම ප්‍රොජෙක්ට් බෝඩ් එක පාවිච්චි කරන්න කෙනා මම කියලා දෙනවා කොහොමද ප්‍රොජෙක්ට් බෝඩ් එක පාවිච්චි කරන්න කියලා. මේ ප්‍රොජෙක්ට් බෝඩ් එකේ මෙන්න මේ පැත්තේ තියෙන ලයින් එක මේකම ලයින් එක. මේ කියන්නේ මේකටම සම්බන්ධ වෙලා තියෙන්නේ. මේකත් එහෙමයි. අපි සාමාන්‍යයෙන් ධන ඍණ කියන දේවල් මේ දෙපැත්තට තමයි සම්බන්ධ කරන්නේ. ධන කියලා සම්බන්ධ වෙන ධන ලයින් එකයි මේ. මේ ප්‍රොජෙක්ට් බෝඩ් එකේ මෙතනින් විසන්ද වෙලා තියෙනවා. එතන මේ වයර් එක දිගට යනවා. මේක නිකන් සාමාන්‍ය වයරයක් වගේ මෙතන. ඒතර මේ ඇතුළට ආවොත් මැදින් වෙන් වෙලා තියෙනවා. මෙන්න මේ ලයින්. මේක එකක්. මේ සීන් එකක්. මේක එකක්. මේක එකක්. යෝගේ මෙහෙන් පල්ලෙහාට ගියොත් මේක එකක්. මේකයි මේක සම්බන්ධ වෙන්නේ. අපි මොකක් හරි කම්පොනන්ට් සම්බන්ධ කරනවා. මේව සම්බන්ධ කරා. ඕන මේකට මෙහෙම සම්බන්ධ කරා. කොහොම වෙලාවත් මේ ලයින් එකයි මේ ලයින් එකයි සම්බන්ධ වෙන්නේ නැහැ. හැබැයි අපි මෙහෙම කරොත් එන්න මෙහෙම කරොත් මේක ෂෝට් සර්කිට්. කියන්නේ මේක සම්බන්ධ වෙලා තියෙනවා. මොනවා නම් ප්‍රොජෙක්ට් එක පාවිච්චි කරන්නේ.